Hello everyone, welcome back to my YouTube channel. ඉතින් ගොඩක් දවසක ඉඳන් කතරගම vlog එක edit කරන්න හිටියා. හැබැයි මට time එකක් තිබුණේ නැහැ. ඔන්න free වුණ ගමන්ම කතරගම vlog එක edit කරා. ඉතින් මෙතන කියන දේවල් නම් ඔයගොල්ලෝ ගණන් ගන්න එපා. මෙතන voice එක දෙන්න නැතුව මට හිතුණා පිටින් voice එක දුන්නොත් හොඳයි කියලා. නැත්තම් ඕගොල්ලන්ටත් පැටලිලා මටත් පැටලෙනවා. හරි, වැඩි කතාවක් නැතුව අපි යන්න බඩ පැක් කරන්න. මෙතන කරන පොඩි පිස්සුවට ගණන් ගන්න එපා. මෙතන මාත් පොඩක් එක්සයිටඩ් වෙලා ඉන්නේ. ඉවරයි. පේනවනේ. දාඩියක් දාලා දාඩිය දාන්න මම වැඩ කරා. මේක නම් හරි පුදුමයි. එහෙම වැඩ කරන කෙනෙක් නෙමෙයි මම. හරි. දැන් ඔන්න අපි යන්න පැයක් විතර තමයි මේ වීඩියෝ එක. මම දැන් පළතුරු වල බාරේ තිබ්බේ මට ළමයි. මොකද මෙච්චර පළතුරු තියෙන්නේ නැහැ කියලා බලන්න ඇති. අපි පළතුරු වටි දෙකක් හැදුවා. මොකද මට තනි එකක් හදන්න ඕන වුණා. ඉතින් මගේ ටික වෙනම තියෙනවා. අමිලාගේ එකවා වෙනම තියෙනවා. ඉතින් මේ ටිකත් මම පැක් කරගත්තා. හරි. ඔන්න මම දැන් ඇදගෙනත් ඉවරයි. පොඩ්ඩක් නිදිමත ඉන්නේ ළමයි. අපි ගෙදරින් පිටත් උනේ මං හිතන්නේ පාන්දර මට මතක විදිහට එකටද කොහෙද අපි දැන් යන ගමන් ඉන්නේ. මට ඔයගලන්ට කියන්න බැරි වුණානේ අපි යන්නේ මොකේද කියලා. ඉතින් අපි යන්නේ බස් එක්ක. අපි හැමෝටම එක වාහනයක එකට යන්න ඕන නිසා අපි ඩිසයිඩ් කරා බස් එක්ක යනවා කියලා. ඉතින් බස් එකක් අරගෙන ඉතින් අපි දැන් ඔක්කොමලා යනවා. තාම හැමෝම ඇක්ටිව් නැහැ. මොකද තාම පාන්දරනේ. මේ වෙලේ හැමෝම නිදි. තව ටිකින් තමයි උදේ වුණාම තමයි මේගොල්ලෝ ඇක්ටිව් වෙලා එන්නේ. ඉතින් දැන් ඔන්න අපි උදෙන්ම අපි නවතින තැනට ගිහින් කතරගමට යන ගමන් ඉන්නේ. ළමයි vlog එක දික් වෙන හින්දා මම මේ වීඩියෝස් ක්ලිප් ඔක්කොම ස්පීඩ් කරලා දෙන්නේ. vlog එක දිගටම බලාගෙන ඉන්න. දැන් තමයි මම ආසම තැනට යන්නේ. ලක්ෂ්මී දේවාලේ. කතරගම ගැන මම හරියට දන්නේ නැහැ. හැබැයි මේ ලක්ෂ්මී දේවාලේ කියන නම් දන්නවා. මොකද මම කතරගම එන්නේ අවුරුදු 10කට විතර පස්සේ. ලක්ෂ්මී දේවාලේ තියෙන ගොඩක් ස්පෙෂල් ප්ලේස් එකක් තමයි මේක. මෙන්න මේ උල්පතට අපි පිටිපස්ස හැරිලා අපේ හිතේ ප්‍රාර්ථනාවක් කරගෙන ඒකට කාසියක් දැම්මහම ඒ ප්‍රාර්ථනාව ඉෂ්ට වෙනවලු. ඉතින් ගොඩක් අය මෙතනට ඇවිල්ලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මමත් try කරලා බැලුවා. මෙතන හරිම ලස්සන තැනක්. ලස්සන විතරක් නෙමෙයි හරිම පිරිසිදුයි. මෙතනට එන කෙනෙක්ට ආපහු එන්න හිතන විදිහේ තැනක් තමයි මේක. ඉතින් මෙතන හිටපු ගොඩක් අය කිව්වා මෙතන හරි සත්තයි කියලා. මගේ නම් මට මතක ඇති කාලෙක මම එන ෆස්ට් ටයිම් කතරගම. ඉතින් මම වීඩියෝස් ඔක්කොම ස්පීඩ් කරලා තියෙන්නේ. මොකද vlog එක ගොඩක් දික් වෙන නිසා. ඒ වුණාට මම මේ දේවාලය ඇතුලේ ඔක්කොම වගේ වීඩියෝස් අරන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ vlog එක දිගටම බලාගෙන ඉන්න. ඊට පස්සේ අපි කතරගම ඔක්කොම වැඩ ඉවර කරලා අපි ආපහු නවතපු හොටෙල් එකට ඇවිත් චේන්ජ් කරන් දැන් මේ යන්නේ හම්බන්තොට. ඉතින් අපි කතරගම හිටියේ
කතරගමට ගොඩාක්ම ළඟ තැනක හොටෙල් එක. ඉතින් ඒක නිසා අපිට ගොඩක් ලේසි වුණා අපේ වැඩ ටික කරගන්න. ඉතින් දැන් අපි දැන් මේ යන්නේ කතරගම නෙමෙයි හම්බන්තොට. චුට්ටක් වැරදුනා ළමයි. හම්බන්තොට දැන් අපි ආවේ බර්ඩ්ස් පාක් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි බර්ඩ්ස් පාක් එකේ එන්ට්‍රන්ස් එකෙන් යද්දී පේන විදිහ. ඉතින් මෙතනින් ඇතුළට යද්දී මෙන්න මේ විදිහට ඒගොල්ලෝ අපිට වෙල්කම් එකක් දෙනවා. මම දැන් ඔයගලන්ට මෙතන ඩීටේල්ස් ටිකක් කියන්නම්. ඒ පාක් එකේ පොඩි බබාලගේ ටිකට් එක වෙන්නේ රුපියල් 400ක් හරි 450ක් හරි. ලොකු කෙනෙක්ගේ ටිකට් එක රුපියල් 900ක් වෙනවා. ඒ වගේම මෙතනදී අපිට බර්ඩ්ස්ලට කෑම දෙන්නත් පුළුවන්. එතනට අපිට චාර්ජ් එකක් අය කරනවා රුපියල් 1000ක්. ඉතින් ටයිම් ලිමිට් එකක් ඇති. එතන දියුණු විස්තරේ මම ඔයගලන්ට පස්සේ කියන්නම්. දැන් බර්ඩ්ස් ලයික් ක්ලිප්ස් ටිකක් මම ඇඩ් කරලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක බලන්න. මේ තියෙන්නේ මං අර ඔයගලන්ට කිව්වා බර්ඩ්ස්ලාට කෑම දෙන තැන. මම ඔයගලන්ට කිව්වනේ පස්සේ විස්තරයක් කියන්නම් කියලා. මෙතනදී අපිව මෙන්න මේ කූඩු ඇතුළට අපිට යන්න දෙනවා. අපි පේ කරාම අපිට ඒගොල්ලෝ මේ කූඩු ඇතුළට යන්න දෙනවා. ඒගොල්ලන්ට කන කෑම මං හිතන්නේ මොන හරි නට්ස් జాතියක් දෙන්නේ. ඒ ටික අරගෙන අපි ඇතුළට යද්දී එකපාරට මේගොල්ලෝ ඇවිල්ලා අපේ ඇඟේ සමහරක් වෙලාවට කොටනවා. එහෙම නැත්නම් අපේ දාගෙන ජුවලරි වලට වලින් අදිනවා. ඉතින් ඒ වගේ දේවල් ගොඩාක් වුණා පිත් එක්ක ගියපු කට්ටියටත්. ඉතින් ඒක නිසා මම ඇතුළට යන්න ගොඩක් ආසාවෙන් හිටියත් ඇතුළට ගියේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් වෙනවා. ඉතින් ඔයගොල්ලොත් යනවා නම් පරිස්සමින් පොඩ්ඩක් හිතලා බලලා තීරණයක් අරන් යන්න. මොකද අපිත් එක්ක ගියපු ගොඩක් අයගේ තුවාල වෙලා ඉඳන් තිබුණා. ඒක නිසා පොඩ්ඩක් හිතලා බලලා යන්න. ඉතින් ඒක තමයි කියන්න තියනවා කිව්වේ. ඊට පස්සේ බර්ඩ්ස් පාක් එකකින් එළියට ඇවිත් අපි දැන් මේ ආවේ මෙන්න මෙයාට නාන්න ඕනි කිව්වා. ඔය පේනවනේ සතුට. එයාව නම් ඔයගොල්ලෝ කලින් දන්නා ඇති. මොසොන් පොයි vlog එකේ හිටිය යාළුවෙක් තමයි ඒ. මෙයාව මෙතනින් නාවලා අපි ගෙදර ගියා. ඉතින් රෑ වෙලා දැන් මේ කට්ටිය යන ගම. මං කිව්වනේ කට්ටිය ඇක්ටිව් වෙන්නේ ටිකක් වෙලා ගියාට පස්සේ. එහෙනම් guys අද vlog එක enjoy කරන්න ඇති කියලා මං හිතනවා. ඊළඟ vlog එකකින් අපව හම්බෙමු. Bye bye guys. Thank you for watching.